කොහොමද ඉතින් ඔයාලට? ඔයාලා හැමෝම හොඳින් ඉන්නවද? මේ දවස්වල මහා හයියෙන් වහිනව නේද? අපිටත් ඉතින් හරි හරියට වහිනවා. ඔයාලා හැමෝම ඉතින් පරිස්සමෙන් ඉන්නවද? ගොඩක් අයට ගංවතුර නිසා, නාය යාම් නිසා හරිම කරදරනේ මේ දවස්වල. මං හිතනවා මගේ යාළුවෝ හැමෝම හොඳින් ඇති කියලා. ඉතින් මට කියන්නම ඕනේ මගේ YouTube channel එකත් එක්ක දැන් අලුත් යාළුවෝ ගොඩාක් එකතු වෙමින් තමයි ඉන්නේ. මගේ වීඩියෝස් බලන්න ආවට ඔයාලට ගොඩාක් ස්තුතියි. තව තවත් ලස්සන වීඩියෝ ඔයගොල්ලන්ට අරන් එන්නම්. මාත් එක්ක දිගටම රැඳිලා ඉන්න. ඔයාලට වාසනාවන්ත දවසක් වේවා. මේ වැස්සෙන් කාටවත් කරදරයක් වෙන්න එපා. ඉතින් මම එහෙනම් ගිහිල්ලා එන්නම්. මගේ වීඩියෝස් බලන්න දිගටම ඔයාලා මාත් එක්ක රැඳිලා ඉන්න. ආදරෙයි ඔයාලා හැම දෙනාටම..